ගෙදර මිනිස්සුන්ට කඩේ ගිහිල්ලා ඉවර යන්නේ. අම්මයා ගෙනාවා. ආ ගෙනාවද? කොහොම කියලා බිත්තර දෙයක් ගෙනේ. කද්දනේ ඔක එකපාර කියන්නකෝ. ආ මොකද මේ සද්දේ? පලයන් ගිහින් ගෙනෙන්. ආ බිත්තර දෙක. පුතේ මේ හાર્ඩ්වෙයාර් එකකින් කීයක් පටියක් අරන් වරේ. තාත්තයා කීයක් පටිය? ඒ මෝඩයා කඩේට ගිහලා ජෙල් පැකට් එකක් අරන් වරන්කෝ. අනේ බං අයියේ උඹට ඕන නම් පලයන් බං මට මහන්සි. ආ උඹ එදා කොල්ලෝ එක්ක ගඟේ බීලා කබරේ දාපු එක තාත්තා දන්නවද? පුතේ සීනි 250ක් ගෙනෙන්. අගල සොකට් කෑලි දෙකක් ගෙනෙන්කෝ. ඒ මේ නිකුල්ලා දිහා බෙල්ට් එක අරන් වරෙන්කෝ. අයියෝ සුදු සීනි නෙවෙයි බං රතු සීනි ගේන්න කිව්වේ මෙන්න මේ ගිහින් මාරු කරන් වරෙන්. මේ ඉක්මනට ගිහින් පයිප් එකක් මක් අරන් වරෙන්. මේක එහා කඩේ නංගිට ගිහින් දියම්කෝ. මෙන්න මේ පොළොස් ටික එහා ගෙදරට ගිහිල්ලා වරෙන්. මේ කොන්ද කාගේ ගෙනෙන්.